ලොකු සෙට් එකක් අරන් ගිහින් හොඳ ෆන් එකක් ගන්න පුළුවන් විලා එකකට තමයි අද මං ඔයාලව එක් කරගෙන යන්නේ. ලොකුම ලොකු පූල් එකක් එක්ක තියෙන මේ විලා එක උදේට විතරක් නෙමෙයි හවසටත් මාර නිස්කලංකයි වගේම මාරම ලස්සන වයිබ් එකක් තමයි තියෙන්නේ. 8ක් 10ක් වගේ සෙට් එකක් අරගෙන ෆැමිලි ට්‍රිප් එකක් වගේ යනවා නම් ඔයාලට මුළු විලා එකම වුණත් බුක් කරන්න පුළුවන් රුපියල් 30,000 35,000 අතර වගේ කොස්ට් එකක් තමයි යන්නේ. ඉතින් අපි වගේ කපල් එකක් විතරක් යනවා නම් ඔයාලට රුපියල් 6,000කට වගේ මේ විලා එකෙන් රූම් එකක් බුක් කරගන්න පුළුවන්. හස්බන්ඩ් අඩුම තරමේ බර්ත්ඩේ කේක් එකයි ගිෆ්ට් එකයිවත් සර්ප්‍රයිස් එකක් වෙන්න ඕන නිසා මං කරේ ඒක ඔන්ලයින් ඕඩර් කරපු එක. කප්රුක් එකෙන් නම් ඔයාලත් ඕඩර්ස් ප්ලේස් කරගන්නේ 13:37 කියන නම්බර් එකට කෝල් එකක් දීලා වුණත් ඔයාලගේ ඕඩර්ස් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ විලා එකේ පූල් එක වුණත් ගොඩක් ලොකුවට තියෙන නිසා කපල් එකකට වඩා ෆැමිලි එකක් හරි එහෙම නැත්නම් ඔෆිස් එකේ සෙට් එකක් හරි යනවා නම් තමයි හොඳ ෆන් එකක් ගන්න පුළුවන්. මොකද ගොඩක් විලාවල තියෙන ප්‍රශ්නයක් තමයි ගොඩක් හයියෙන් සින්දු දාන්න බැහැ, සද්ද කරන්න බැහැ, වටේ පිටෙන් කම්ප්ලේන් එනවා කියලා. හැබැයි මෙතන ඒකටම කියාපු වෙනම ඒරියා එකක් තියෙනවා. ඔයාලට ඇති තරම් නිදහසේ හයියෙන් සින්දු කියලා ඩාන්ස් කරලා හොඳ ෆන් එකක් ගන්න පුළුවන් ඒරියා එකක් මේ විලා එකට වෙනමම තියෙනවා. ඒ විතරක් නෙමෙයි මෙන්න මේ වගේ බාබකියු මැෂින් එකකුත් එයාලා ඇරේන්ජ් කරලා තියෙනවා. පූල් එක ඉස්සරහා කට්ටියත් එක්ක එකතු වෙලා බාබකියු පාටියක් දාන්නත් පුළුවන්. ඉතින් මෙතනින් කෑම ඕඩර් කරගන්න වගේම ඔයාලට කැමති නම් එළියෙන් කෑම ඕඩර් කරගන්න උනත් චාන්ස් එක තියෙනවා. ඉතින් ඔයත් ඔයාගේ ෆැමිලි එකත් එක්ක හරි යාළුවෝ සෙට් එකක් එක්ක හරි ඩවුන් සවුත් එන්න බලාගෙන හිටියා නම් ඔයාගේ චෙක් ලිස්ට් එකට ගොලොම් ශ්‍රී රිසෝට් එකත් එකතු කරගන්න අමතක කරන්න එපා. Thank you for watching.